ඉරිදා දවසනේ. අයිබෝවන් වඩක්කම්. How are you guys? මොන නිවුස් එක බැලුවත් මොන මීඩියා එක බැලුවත් ඉතින් දවස ගානේ එන තොරතුරු නම් ඉතින් එච්චර හොඳ දේවල් නෙමෙයි. එච්චරනේ කොහෙත්ම හොඳ දේවල් නෙමෙයි. නම් මේ දවස්වල කතා වෙන ගොඩක් ඔය 225 ගැන, right? Whatever the media, whatever the news article, whatever the data we see, everything is total disaster. And these days, most of the people talking about this 225. ඔය 225 විතරක් නෙවෙයි, ඉතින් ඔය 225ත් එක්ක තව ඇදිච්ච තව කොට්ටාසයක් තියෙනවා. ඔක 10000ක් විතර ප්‍රමාණයක්. So කරන දෙයක් වෙන දෙයක් ওই 10000ත් එක්කටම තමයි වෙන්න ඕන. So it's not only the 225, it's about 10,000. Those have links and relationships with that 225. Of course, not every 225 is not good, but there are few, right? There are few that can be good. Okay. So අද අපි කතා කරන්න යන්නේ සතියක විතර පස්සේ ඔය 225 කතාවම කොහොමද ඩිජිටල් තාක්ෂණය පාවිච්චි කරලා කරන්නේ. ඔය 225ම කරන දේ හරි කළ යුතු දේ හරි කොහොමද වෙන්නේ? කොහොමද වෙන්න ඕන කියන කතාව. දැන් අපි පළවෙනි කාරණා 4 අපි කතා කරා මේතනට එන්න කලින් යම් කිසි විදියකින් ක්‍රමවේදයක් හැදෙන්න ඕන. රටේ ඉන්න මිනිස්සු සංඛ්‍යාව හරියටම ගණන් බලන්න ඕන. ඒක හැදෙන්න ඕන. ඊළඟට රට යන හරි ඒ හා සම්බන්ධ රටින් පිට කට්ටිය ඔකත් ප්‍රශ්නයක් නේ. 아무තෙන් තේරුම් ගන්න දෙයක් නැහැ. ඒක හරියට ගණන් හැදෙන්න ඕන. ඊළඟට ඒ හා සම්බන්ධ තියෙන සේවාවන් ඔක්කොම ඉම්ප්‍රූව් වෙන්න ඕන. ඊළඟට land සහ asset ගොඩනැගිලි සහ මොනවද asset කියලා කියන්නේ වත්කම් නේ. ඒ ඔක්කොම ටික ස්කෑන් වෙලා database එකට වැටෙන්න ඕන. එතකොට මැච් කරන්න පුළුවන්. ඔය හොරකම වංචාව කියන එක 99%කින්ම අඩු කරන්න පුළුවන්. දැන් ඔක මැජික් එකක් නෙමෙයි, මේ ලංකාවේ කියන එක නෙමෙයි. ඔක දැන් ඉන්දියාවෙත් වෙනවා. ඔය පොඩි ලංකාවේ තියෙන පොඩි රටක්නේ. හැම පොඩි රටකම සිංගප්පූරුව, හොංකොං, තයිවාන්, ජපානයේ ඔය පොඩි රටවල් ඔය බොහොම පහසුවෙන් මාස 2-3කින් කරන වැඩ. අනිත් එක ඔයාට මේ වියදම් කරගෙන මිලියන ගණන් එහෙම අවශ්‍ය නැහැ. ඔයා එල්ල මේ ලෝකේ දැනට පවතින සිස්ටම්. නයි. ඔකට මේ ඩීල් දාගෙන කොමිස් ගහගෙන එහෙම අවශ්‍ය නැහැ. එක තැනකදී ඒක තීරණය වෙලා ඒක යන්න ඕන. අපි එක 6දී කතා කරමු කොහොමද ඔක change කරන්න පුළුවන් කියලා, right? Okay, so on the first 4 step we talk about the digital ID, digital passport, asset and land, and whatever the properties all need to be scanned and come into the database so we can match back, and 99% corruption can go away. Of course, the guy who want to do the corruption, they will find a way, but it will be not easy with this kind of a system in place. And this is not the magic that first time going to implement in Sri Lanka, in the whole world. Okay, all the small economies like Singapore, small countries like Singapore, Hong Kong, Taiwan, South Korea, those countries are not big countries, not very big population, right? Those countries implement this system within 2-3 months with very little investment, no backdoor deals, no all those when we going to implement system also they are going to corrupt me, like that. I will explain on the next part how we can do it without corrupting that system, because our problem is when we going to implement the system, somehow rather all these 225 people trying to do something with that system so they can corrupt the system, right? දැන් ওই සිස්ටම් වගේ ඒවා දාන්න ගියහමත් ඕක ඇතුළේ දැන් මේ දවස්වල මේ
YouTube එකේ මම දැක්කා මේ ඉන්ටර්විව් එකක් දෙන කෙනෙක් ඔය කොහොමද ඔය database government database ඔක්කොම manipulate වෙලා ඔක්කොම නැති වංගස්ථාන කරලා තියෙන්නේ කියලා මේ ඔය ඉන්න කට්ටිය. ඒකටත් ඒ රටවල් වල මේ හරියට පිළියම යොදලා තියෙනවා. ඕක ඉම්ප්ලිමන්ට් කරද්දිත් ওই සිස්ටම් වෙන කාටවත් ඇඟිලි ගහලා මේ ඒකත් නැති බංගස්ථාන කරන්න නැති වෙන විදිහට තමයි ඒක ඉම්ප්ලිමන්ට් වෙන්නේ. මේකත් අපි මම පැහැදිලි කරන්නම් තව කොටස් දෙක තුනක් යනකොට. Okay. So in this model දැන් මේක මේ ගණන් බැලීම දැන් මෙතන මම කතා කරන්න යන්නේ ওই 225 සම්බන්ධ කතාව. ඇත්තටම ලංකාවට ওই 225ක් අවශ්‍ය නැත. ඇත්තටම අවශ්‍ය නැහැ. ওই පොඩි රට ඒකට ওই 225 කියන එක බොරු වැඩක්. ඕක ඒ සුද්දගේ කාලේ ඉඳන් දාගෙන ඇවිල්ලා ඊට පස්සේ අපේ කට්ටිය වැඩි කරගෙන ඔය අර ඔය ගසක් මොකන වගා කරගෙන කන්නේ. මේ අම්බ කරන් කන්න කරපු ක්‍රමයක් ওই 225 කියන්නේ. නමුත් ලංකාවේ වගේ රටකට බොහොම පොඩි ආණ්ඩුවක්කින් කරන්න පුළුවන්. දැන් ඒකත් බොහොම පහසු වෙනවා ඩිජිටල් ටෙක්නොලොජි එක පාවිච්චි කරනකොට. right? A country like Sri Lanka, it is useless to have 225 and all those huge costs to maintain this 225 is totally useless, right? There are smaller countries, well developed and well systematic countries, very small government, they are very powerful, okay, and some they are very like very simple. Singapore, okay, very small government, powerful, effective and efficient, right? Okay, ඔය title ටික තියාගන්න පුළුවන්, right? Okay, we have ජනාධිපති, we have one president, all the executive power, about the security, okay, the CEO of the country, yeah? CEO රටේ CEO ප්‍රධාන පුරවැසියා, okay, කෙනෙක් ඉන්න ඕන. හරි, ඒකත් මේක accept කරනවා, right? ඊළඟට එයා අතරේ ඔය කැබිනට් එක කියලා එකක් තියෙනවනේ දැන්. අපේ කැබිනට් එක ඊයක් ඉන්නවද මන් දන්නේ නැහැ. ඒක 100 ගන්නද කොහෙද ඉන්නවනේ. ඕ රාජ්‍ය නෝන රාජ්‍ය ඇමති ඔය ඔක්කොම කතන්දර තියෙනවනේ. නමුත් සම්පූර්ණ ක්‍රියාපටිපාටිය බැලුවොතින් සාමාන්‍යයෙන් දැනට වෙන ක්‍රියාපටිපාටිය බැලුවොත් හරි දැන් මේ ඉම්ප්‍රූව් කරලා ඩිජිටල් ක්‍රියාපටිපාටිය බැලුවොත් හරි ඔච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. හරියටම බැලියොත් මිනිස්ටර්ස්ලා 3 දෙනයි ඕන වෙන්නේ. පළවෙනි මිනිස්ටර් තමයි Ministry of Defence. Okay, ආරක්ෂාව සම්බන්ධයෙන්. දැන් මේ ආරක්ෂාව ඊළඟ ස්ලයිඩ් එකේ තියෙන සම්පූර්ණ ටොපික් ටික. ඔය ආරක්ෂාව සම්බන්ධයෙන් තියෙන ඔකේ හමුදා, පොලිසි, ආහාර, ඊළඟට ඩිසාස්ටර් මැනේජ්මන්ට් මේ ඔක්කොම ටික ඒ මිනිහට තමයි වග කියන්න ඕන. right? ඊළඟට තියෙනවා Minister of Internal Affairs. රට ඇතුලේ තියෙන වැඩ කටයුතු. Okay, finance, business development, rehabilitation, environment, ඔය ඔක්කොම ටික right. Minister number 2, Internal Affairs. ඊළඟට යනවා External Affairs. ඔය foreign countries එක්ක deal කරන ඒවා, foreign employments, ඒවා ඊළඟට ඔය consular, embassy ඒ ටික බලා ගන්න එක්කෙනයි. Business development, promotion, tourism හරි. ඒකට තමයි Minister of External Affairs. So ජනාධිපති මේ 3 දෙනයි හොඳටම ඇති ඔය පොඩි ලංකාව කරගෙන යන්න. Okay, so we don't need so many ministers. Okay, now even cannot count how many ministers we got. Okay, simply explaining, we need only 3 ministers. One is the defense minister, which is responsible all the security, military, police, food, health, all those, anything related to security of the country, right? Then internal affairs is okay, finance, money, business development, people's welfare, infrastructure. Okay, so one guy to do that. Number 3 is the external affairs, which is taken care of foreign relations, consular embassies and business promotion, tourism, foreign employment work. Okay, so 3 people is more than enough, right? And then, so these 3 people and the president, yes, those are also elected people. මේ 4 දෙනා ජනාධිපති ඇතුළු ඉතුරු 3 දෙනාත් මහජන ඡන්දයෙන් තොරාපත් වෙන්නේ මනාප ගානනෝ.
මනාප ගන්න අනුව වෙන්නත් පුළුවන්. මොනවා කවුන්සිල් එකේ අපි දැන් මේක පාර්ලිමේන්තුවක් නෙවෙයි ප්‍රොපෝස් කරන්නේ කවුන්සිල් එකේ කවුරුත් එකක වෙනවා නම් රයිට් මේ තුන් දෙනා තමයි එකට වග කියන්න ඕන. දැන් මේක මෙහෙම කියලා කිව්වට ඒකෙත් තව පසු වැඩපිළිවෙලක් තියෙනවා හරි සුදුසු පුද්ගලයා මේකට ගන්න. ඕකේ ඒක මම පැහැදිලි කරන්නම් පස්සේ. නමුත් දැනට මේ කතා කරන ඩිජිටල් ක්‍රියාවලිය යටතේ තුන් දෙනායි ඕන. මොකද දැන් ඩිජිටයිස් වුණාම ගවර්න්මන්ට් එකේ වැඩ කටයුතු සෑහෙන්න භාගයට භාගයක් සිස්ටම් එකටනේ කරන්නේ. මිනිස්සු ඉන්නේ තීරණ ගන්නයි data manage කරන්නයි විතරයි. right? කොළ පුරවන්න, එහෙ දුවන්න, මෙහෙ දුවන්න නෑනේ. සිස්ටම් එකේ තමයි දුවන්න ඕන. එතකොට ඔය සෑහෙන්න කොට්ටාසයක් දැන් මිලියන කීයක් දිනනවද? මිලියන 11ක්ද කොහෙද ඉන්නවනේ. ඔය දැනට දුවන සිස්ටම් එක දුවන්න එහෙම අවශ්‍ය වෙන්නේ නැත. We don't need too many people in the government when we implement the full digital government, right? Because all the processes are in the system, so people are just decision makers or data managers. Okay, no file movers, no clerks, those things slowly die away. Okay, so that is we call executive council. ජනාධිපති සහ මිනිස්ටර්ස් තුන් දෙනා ඇවිල්ලා executive department එකට. එහෙම කියලා කියමුකෝ. ඒකවල තමයි රටේ ඉහළම තලයේ ඉන්න තුන් දෙනා. තව එක්කෙනෙක් ඉන්නේ. තමයි ප්‍රයිම් මිනිස්ටර්. ඒ පොසිෂන් එකක් තියෙනවා. ප්‍රයිම් මිනිස්ටර් ඇවිල්ලා ලෙජිස්ලේටර්. ඒ කියන්නේ ව්‍යවස්ථාදායකයේ මූලිකයා, නායකයා. right? එයා ඒක ව්‍යවස්ථාදායක තමයි වග කියන්නේ. දැන් මේ ස්ට්‍රක්චර් එකේ බලුවාම ප්‍රෙසිඩන්ට් and ප්‍රයිම් මිනිස්ටර් ඕන පක්ෂයකින් වැටෙන්න පුළුවන්. එකම පක්ෂයේ ඉන්න ඕන කියලා එහෙම කතන්දරයක් නැත. මොකද ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් ප්‍රමාණය අඩුයි. සිස්ටම් එකේ නේද වෙන්නේ. අනම්මනම් සෙල්ලම් දාන්න බෑනේ. මේ සිස්ටම් එක ප්‍රයිම් මිනිස්ටර් ආවත් සිස්ටම් එකේ තමයි ෆලෝ කරන්න ඕනේ. එයා ඒක වයලේට් කළා මොනවා හරි සෙල්ලම් දැම්මොත් ජනාධිපති වයලේට් කරලා සෙල්ලම් දැම්මොත් සිස්ටම් එකේ තියෙනවා ඔක්කොම ට්‍රේසබිලිටි. මොනවද මෙයා කරේ කියලා. ඕකේ. so මේ ප්‍රයිම් මිනිස්ටර්යි ඊට පස්සේ දැන් දිස්ත්‍රික්ක 25 ඉන්නේ තියෙන්නේ. අපි දිස්ත්‍රික්කයක් ගත්තාම ඒකත් ඇවිල්ලා පොඩි රටක්. මේ දිස්ත්‍රික්කය ඇතුලේ මේ හැම ඔය මිනිස්ට්‍රීස් තුනටම වෙන වැඩ කටයුතු තියෙනවා. ඒක ඇතුලේ පොලිසිය තියෙනවා, හමුදා තියෙනවා, ස්පිරිතාල තියෙනවා, ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රොජෙක්ට් යනවා. හැම ප්‍රොජෙක්ට් එකක්ම මේ දිස්ත්‍රික්කේ තියෙනවා. එතකොට ඒ දිස්ත්‍රික්කයකට වග කියන එක පුද්ගලයෙක් තෝරාපත් වෙනවා ජනතාවෙන්. ජනතා මාර්ගයේ. ඉලෙක්ටඩ් ඔෆිෂල්. එතකොට ඒ මිනිස්සයත් දැන් ඊළඟ ස්ලයිඩ් වල මම එක්ස්ප්ලেইন කරන්නේ එහෙම මේ නිකමෙක් ඔය මේ අර ඔය කියනවනේ දැන් YouTube එකේ එහෙම කතා කරන්නේ අරක්කු බෝතලේ දුන්නාම රුපියල් 1000 දුන්නාම ඡන්ද දෙන එහෙම සිස්ටම් එකක් නැත. එයා මේ 25 දෙනා තෝරාපත් වෙන මහ ජනතාවගෙන් එයා ඒ කරන ප්‍රොජෙක්ට්ස් අනුව ඒවයි ට්‍රාන්ස්පරන්සි ලෙවල් එක අනුව එයා කොහොමද මේ දැන් මේ ඡන්දේ ඉල්ලන්න කලින් එයාට තියෙන එක පීරියඩ් එකක් වැඩ කරන්න ඕන. ඒක ට්‍රේනින් එකක් තියෙනවා. ට්‍රේනින් එකට ගිහිල්ලා ඒ ටික ඉවර කරලා ඒ කවුන්සිල් මෙම්බර් කෙනෙක් වෙන පාත් එකක් තියෙනවා. නිකන් මේ පෝස්ටර් බැනර් ගහලා එහෙම කවුන්සිල් මෙම්බර් වෙන්න බෑ. හරි? ඒකට පාත් එකක් තියෙනවා. කාලයක් ගත කරලා වැඩ කරලා ප්‍රොජෙක්ට් කරලා ඒ වයින් මිනිස්සුන්ට වැඩ කරලා ඒ ප්ලෑන් වලින් තමයි ඒවලපත් වෙන්නේ. හරිද? අනිත් එක කාල සීමාවත් හරි කෙටි. ඒකත් මම පැහැදිලි කරන්නම් ඊළඟට. right? so ඒ 25 දෙනාත් එන්නේ ඡන්දේ වලින්. right? ඊළඟට ඉන්නවා සුප්‍රීම කෝට් එක. මේගොල්ලෝ තමයි ජස්ටිස් ඩිපාර්ට්මන්ට් එක. අධිකරණය. ඒක ඉන්ඩිපෙන්ඩන්ට් ඩිපාර්ට්මන්ට් එකක්. මේගොල්ලන්ගේ පළවෙනි කාර්යය තමයි ඔය දැන් තියෙන වගේ නෙමෙයි. හැම කෙනෙක්ම නීතියට යටයි. මොකද දැන් ඩිජිටයිස් වෙලානේ තියෙන්නේ. okay? මම කිව්වා වගේ ඒක තමයි ඔය ID card, passport, property management, tax management ඔක්කොම සෙට් වෙන්නේ මේ සුප්‍රීම කෝට් එකට තමයි. සුප්‍රීම කෝට් එකේ යටතේ තියෙන ඒ අදාළ උසාවි පද්ධතියට තමයි ඒගොල්ලෝ යන්නේ. ඒකේ ක්‍රමවේදයක් තියෙනවා. ඒගොල්ලන්ට වෙනම report වෙන system එකක් තියෙනවා. okay? ඔක මේ කවුරු හරි ගිහිල්ලා පැමිණිල්ලක් කරන්න එහෙම අවශ්‍යතාවයක් නැහැ. සිස්ටම් එකෙන් ඉබේම කවුද ගේම දෙන්නේ කියලා අනිවාර්යෙන් යනවා. එතකොට උසාවියෙන් කවුරුත් පොලිසියෙන් ගිහිල්ලා එහෙම දඟලන්න අවශ්‍ය නැහැ. සිස්ටම් උසාවියෙන් ඉබේම අවශ්‍ය ක්‍රියාමාර්ගය ගන්නවා. right? SMS එකේනවා ගානට මෙන්න මෙදාට උසාවියට පෙනී හිටින්න ඔයා මෙන්න මෙහෙම ගේමක් දීලා තියෙනවා. පෙනී හිටින්න එහෙම ආවේ නැත්තම්
SMS එකෙන්ම තමයි සිතාසිය එන්නේ පොලිසියෙන් අරන් යන්නේ ඒ ඔක්කොම ටික වෙනව ගානට අර දැන් තියෙන වගේ පොලිසිය ගිහිල්ලා එතන ඉඳලා ඊට පස්සේ එයා ගිහිල්ලා උසාවි දාලා එහෙම කතන්දර නැහැ සිස්ටම් එකේ වයලට් වුණා නම් ජස්ටිස් ඩිපාර්ට්මන්ට් එකකින් ඉබේම නෝටිස් එක එනවා මෙන්න මෙහෙම දෙයක් කරලා තියෙනවා මේකට ෆයින් එක නම් ෆයින් එක එහෙම නැත්නම් appear in front of the court electronic court නම් court එහෙම ඒකේ ලියලා තියෙන ගානට බඩු හම්බෙනවා ගානට ඕකේ දැන් මේ යටතේ දෙක එක ඩිපාර්ට්මන්ට්ස් තියෙනවානේ දැන් ලංකාවේ තියෙනවා ඩිපාර්ට්මන්ට් 1000ක් විතර ලිස්ට් එක බැලුවාම තියෙනවා government departments or agencies 1000ක් විතර තියෙනවා right ඇත්තටම ওই ඩිපාර්ට්මන්ට් තමයි දැන් ඔය මේ ඇමතිලා කියලා ඔය ඩිපාර්ට්මන්ට් වල ඉන්න ඩිරෙක්ටර් පොසිෂන් එක තමයි ඔය දැන් ලංකාවේ දාලා තියෙන ඇමති කියලා මොකද ඔය කඩා වඩා ගන්න පුළුවන් නේ right නමුත් ඉතින් රටේ තියෙන රටේ සයිස් එක අනුව රටේ ප්‍රමාණය අනුව ඔක ඇත්තටම ඩිපාර්ට්මන්ට් එකක් ඇමරිකාව වගේ චීනය වගේ රුසියාව වගේ මේ බිලියන ගණන් මිනිස්සු එහෙම නෙවෙයිනේ රයිට් සමහර ඩිපාර්ට්මන්ට් එකකින් වැඩ කරන්න තියෙන්නේ කොට්ටාසය ඇවිල්ලා ජනගහනයෙන් 10%ක් විතර තමයි මේ ඩිපාර්ට්මන්ට් එකෙන් වැඩක් වෙන්නේ. ඒකට ඒ 10%ට වැඩ කරන්න තියෙන ස්ටාෆ් එක විතරයි ඉන්න ඕන. ඒකට ඇමති කෙනෙක් ඉන්න ඕනේ නැහැ. ඒකට හොඳ දක්ෂ රජයේ නිලධාරියෙක් ක්වොලිෆිකේෂන් එක අනුව ජේෂ්ඨත්වයේ අනුව එහෙමයි එතනින්පත් වෙන්නේ. දැන් ඔය පොඩි රටවල් හැම එකම ඔය ඩිපාර්ට්මන්ට්ස් ආ ඒජන්සිස් හැන්ඩල් කරන්නේ ඩිරෙක්ටර්ස්ලා හරි young. They are young guys. Okay? They had educated, study in foreign. They get appointed based on the qualification by the interview, their credit. And their term period also very short, 3-4 year. Salary high because under pressure. Private company එකක් වගේ තමයි. සෑහෙන පීඩනයකින් වැඩ කරන්න ඕන ඩිරෙක්ටර් වුණාම ඒ වගේම තමයි ඉතින් රෙකග්නිෂන් එක තියෙනවා. ගවර්න්මන්ට් පෙන්ෂන් මේවා ටික තියෙනවා. ඒ නම්බුනාම තියෙනවා. දැන් ලංකාවේ ඉන්න ඔය ආයතන ප්‍රධානියෙකුට අස්සලා ප්‍රයිවට් කම්පැනි එකකට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්ද? එහෙනම් ප්‍රයිවට් කම්පැනි එකකට ගන්නවද? ලේසියෙන් ගන්නෙ නැහැ. ඔය හමුදාය පොලිසියේ එහෙම කෙනෙක් නම් ඔය HR ජොබ් එකක් වගේ ඒ වගේ එකට ගන්න පුළුවන්. නමුත් ගවර්න්මන්ට් එකක ඩිරෙක්ටර් කෙනෙක් ඉන්න කෙනෙක් ගිහිල්ලා ප්‍රයිවට් කම්පැනි එක GM වගේ එහෙම perform කරන්න පුළුවන්ද? අමාරුයිනේ. එහෙම වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට වෙන්නේ නැහැ. ඒක වෙන්නේ ඒගොල්ලෝ qualification එක නැහැ. ඒ experience එක නැහැ. business concept එක නැහැ. මේ හැමතැනම business එකක් නෙවෙන්නේ. මහජන මුදල් පාවිච්චි කරලා මහජනයාට සේවය කරන්න ඕන. භාණ්ඩ හා සේවා ලබා දෙන්න ඕන ආණ්ඩුවෙන්. ඒ අදාළ දේවල්. යෝකනේ business එක. ඉතින් ඒ වෙන්න ඕන. right? Okay, so we only need 25 council members by district because digital government is already squeezed, downsize all those middle processes, and those council members have a process. There's a career path. You cannot just put up some posters and give Galaraku and Ra to some people and get into the election. No, in the digital process there is a preparation period, there's a training you need to go through, essential training need to go through, and there are certain projects you need to proceed before going to election. Then based on those projects you need to perform, so then only you are getting qualified to even face for the election. Okay, so there was a competition, right? In one district there are 2-3 members. Of course they also have some responsibilities in the government, even they are not a council member. Like එකක් කියන්න පුළුවන්. දැන් එක දිස්ත්‍රික් එක එක්කෙනෙක් පත් වෙනවා කියලා කියන්නේ මේ එයාම විතරක් නෙමෙයි. එයාගේ පිටිපස්සෙන් තව කීප දෙනෙකුත් ඒ අදාළ දිස්ත්‍රික් එකේ එක රාජකාරී කර ඉන්නවා. ඒගොල්ලත් ගවර්න්මන්ට් එකේ සාමාන්‍යයෙන් අපොයින්ට් කරපු කට්ටිය. ඒ process digital process එකේ එහෙමයි වෙන්නේ. ඒගොල්ලන් පුහුණුවක් තියෙනවා. බේසික් ක්වොලිෆිකේෂන් එක තියෙන්න ඕන, සුසුගන් තියෙන්න ඕන. එහෙමයි කවුන්සිල් මෙම්බර් කෙනෙකුට යන්නේ. එහෙම වෙලා එයා ප්‍රොජෙක්ට්ස් ගානක් කළා ඒ මහජන ප්‍රසාදය මහජනයා මෙයා ගැන දැනගන්න අන්න එතකොට එක කාලයක් අහම රයිට් එයාට එක ටර්ම් එකක් එනවා. හරි. ඔයාට දැන් කවුන්සිල් මෙම්බර් කියන එකට ඉලෙක්ෂන් එකට යන්න පුළුවන්. එහෙම නැතුව මේ ගස් කල් වල පෝස්ටර් වල එහෙම කරන්න බැරිය. right? Okay.